දැන් නැවත වටේකින් අපේ රටේ ජනතාව රවට්ටන්න දරන උත්සාහයක් තියෙනවා. ඒකට පාවිච්චි කරන විශේෂම සිංහල බෞද්ධ ජනතාව රවට්ටන්න පාවිච්චි කරන එකම මේ එක කාරණයක් තියෙනවා. සිංහල ජනතාව බෞද්ධ ජනතාව රවට්ටන්න අපේ රටේ පාවිච්චි කරන උපකරණයක් තමයි මේ සිංහල බෞද්ධ කියන එක නිකන් සමාජයට හේතු ගන්න එක. සමාජයට නිකන් සිංහල බෞද්ධයයට නිකන් සම්දර්ශන වලින් වෙනත් සාකච්ඡා වලින් වෙනත් විදිහේ නොඑක් විදිහේ වැඩසටහන් වලින් මේ ජනතාව තුල නිකන් ඇති කරන මේ සිංහල බෞද්ධ කියලා නිකන් ප්‍රබෝධයක් හදනවා නිකන් පොඩි ආඩම්බරයක් හදනවා. දැන් ඒක තමයි අපි දැක්කේ පහුගිය දවස්වල ඔය මේ මොකද්ද මේ සඳහිරු සෑය කියලා අර සෑයක් විවෘත කරානේ මේ යුද්ධයක් සමරන්න චෛත්‍යයක් හදන්න ඕනද? ඒක ධර්මයත් එක්ක කිසිම ගැළපීමක් නෑ. යුද්ධයක් කියන්නේ මිනිස් ඝාතනයක්. ඒකේ මැරිච්ච මිනිස්සු සිංහලද දෙමළද මුස්ලිම්ද නෑ. මේ රටේ ජීවත් වෙන්න තමන්ගේ පරමායුෂ භුක්ති විඳලා මැරෙන්න ඕන මිනිස්සු අකාලේ යුද්ධයක් නිසා මිය පරලෝ ගිහිල්ලා තියෙනවා. 30 අවුරුද්දක් ඕක සිද්ධ වුණා අපේ රටේ. 30 අවුරුද්දක් ඔය යුද්ධය අපේ රටේ සමාජයට, සිංහල සමාජයට, දෙමළ සමාජයට, මුස්ලිම් සමාජයට, මුළු මහත් ලාංකික සමාජයටම බරපතල ඛේදවාචකයක් ගෙනාපු බරපතල කාරණයක් තමයි ඔය අවුරුදු 30ක් තිබිච්ච යුද්ධය. මේක ඇති වුණේ සිංහල දෙමළ කියන මේ ભેදේ තුල. ওই ભેදේනේ. ඇත්තටම අපි පුංචි කාලේ අපිට ওই සිංහල දෙමළ ભેදේ තිබුණේ නැහැ. අපිට ඕක අවුරුදු 12 15 වගේ වෙනකොට තමයි ඕක අපිට ඔළුවට දැම්මේ. නැත්තම් මට හොඳට මතකයි අපි බෙහෙත් ගන්න ගියේ දෙමළ දොස්තර මහත්තයා ළඟට. අපේ ගෙදර අදිදාලං කැපුවේ ගෙවල් බැන්දේ දෙමළ බාසුන් නැහැ. මේ අපේ ජීවිතේ අපි දීපාවලී දවසට අපි කිරිබත් අරගෙන අපේ ගෙවල් වලට මේ ඒ අපේ බාසුන්නේ ඒ ගෙදර කට්ටිය එනවා. අපේ අවුරුදු දවසට අපේ අම්මත් එක්ක මම පුංචි කාලේ ගිහින් තියෙනවා යත්තන්ගේ ගෙවල් වල. එහෙම අපේ සිංහල දෙමළ කියන මේ බැඳීම තිබුණේ එහෙම. අපිට සිංහල දෙමළ කියලා එහෙම තේරුන්නේ නැහැ. අපි දන්නේ අපිට අපි ආදරේ විතර අපිට දැනුනේ එතන මේ මිනිසුන්ගෙන් සහ අපෙන්. අපි අතර තිබුණේ මේ බැඳීම. දැන් අනේ බැඳීම තමයි මේ බිඳින්නේ. ඒ බිඳීම සඳහා තමයි අපේ රටට මේ සිංහල දෙමළ කියන මේ ಜಾති ભેදවාදය ගෙනාවේ. මේක ගෙනාවේ දේශපාලනේ දේශපාලඥයන්ට බලේ ඉන්න තමයි මේ ಜಾතිවාදය ගෙනාවේ. මේක හඳුන්වා දුන්නේ දෙමළ දේශපාලඥයන්ටත් සිංහල දේශපාලඥයන්ටත් තමන්ගේ බලය තහවුරු කර ගැනීම සඳහා මේක පාවිච්චි කරා. මේක දැන් තේරුම් ගන්න ඕන අපේ රටේ ජනතාව. අපේ රටේ ජනතාව දැන් මේක තේරුම් ගන්න ඕන. දැන් මේ සිංහල දෙමළ කියන එක මේ දේශපාලඥයෝ කාලාන්තරයක් තිස්සේ පාවිච්චි කරා. මේක කැත විදියට බරපතල විදියට පාවිච්චි කරා ජේ.ආර්. ජයවර්ධන 83. දෙමළ මිනිසුන්ව ඝාතනය කළා. කඩගිනි තිව්වා. තියෙන දේවල් මංකොල්ල කාගත්තා. දෙමළ ජනතාවට සිංහල ජනතාව පිළිබඳව වෛරයක් හැදුවා එදා. එදා එල්.ටී.ටී.ඊ. සංවිධානයෙන් හමුදාවේ සොල්දාදුව 13 දෙනෙක් එදා උතුරේදී ඝාතනය වුණාගෙන් පස්සේ සම්පූර්ණ මේ දකුණේ ජාතිවාදී වැපුර සිංහල බෞද්ධයන්ගේ විශේෂයෙන්ම සිංහල ජනතාවගේ දෙමළ මිනිස්සු තමගේ හතුරා කියලා සිංහල මිනිසුන්ට පෙන්නුවා. ඒක කරේ එල්.ටී.ටී.ඊ. සංවිධානයෙන්. ඒක වෙනම කතාවක්. එල්.ටී.ටී.ඊ. සංවිධානය ත්‍රත්තවාදී සංවිධානයක් බවට පත් වෙලා අපේ රටේ මුලින්ම මේ කියන්නේ දෙමළ ජනතාවට වෙච්ච යම් යම් අසාධාරණකම් නිසා අපිට එකට ඉන්න බෑ, අපිට වෙන් වෙන්න ඕන කියලා වෙනම රාජ්‍යයක් ඉල්ලලා තමයි ওই කාරණේ පටන් ගන්නෙ. ඉතින් ඒක තේරුම් ගන්න අපේ රටේ ජනතාව. අපේ රටේ ජනතාව මේ ඉතිහාසය හරියට කියව ගන්න ඕන. මේ නිකම් මේ 83 ගැනයි 88 89 ගැනයි කතා කරනවා කිසි අවබෝධයක් නැතුව. ඒ නිසා අපි මේ ඉතිහාසය හරියට පෙළගස්සගෙන කතා කරලා තේරුම් ගන්න ඕන. දැන් අද දැන් මේ මොකද කරන්න යන්නේ? දැන් මේ මොකද කරන්න යන්නේ? දැන් අර මේ සඳහිරු සෑය කියලා එකක් විවෘත කළා. දැන් අන්න එතන ගිහිල්ලා මේ මම බැලුවා දැන් රූපවාහිනී වැඩසටහන් වල මේ නිවේදිකාව මේ තරුණ ඇත්තෝ කිසිම අවබෝධයක් නැති මේ නිකම් මේ කොහෙවත් ඉන්න මිනිතුන්ට නිකම් ඇත්තටම ණයට නිකම් පිනට නිකම් මේ කහින මේ නිවේදකයෝ බවට පත් වෙලා තියෙනවා. මම ඇත්තටම මට දැනුනේ ඒක. මේ එලාර දොටු ගැමුණු ගැන කියලා මේ සිංහල දෙමළ කියලා මේ වෙන කතාවක් මේ සමාජයට කියනවා. කරුණාකරලා අපේ සිංහල සමාජයත් දෙමළ සමාජයත් මුස්ලිම් සමාජයත් තේරුම් ගන්න අපි අතර ભેද නැහැ. අපිට ප්‍රශ්න නැහැ. අපිට ජීවත් වීමේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ දවස්වල ගෑස් පොලිමේ සිංහල මිනිහද දෙමළ මිනිහද මුස්ලිම් මිනිහද හැම කෙනාම ඉන්නවා. කිරිපිටි පොලිමේ ඉන්නවා අම්මලා. ඊළඟට තෙල් පොලිමේ ඉන්නවා. මේ හැම එකම දැන් පොලිං ඇදිලා තියෙන්නේ. දැන් පොහොර නැතුව ඉන්නවා. පොහොර නැත්තේ සිංහල දෙමළ මුස්ලිම් අපේ රටේ ජීවත් වෙන අපේ රටේ උපන් අපේ රටේ පුරවැසියෝ වෙච්ච හැම කෙනාටම තමයි ඒව නැති වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒක අපේ රටේ ජනතාව දැන් තේරුම් ගන්න ඕන බුද්ධියෙන්.
දැන් මේ දේශපාලඥයෝ කාලෙන් කාලට මේ රටේ ජනතාවත් එක්ක ක්‍රීඩාවක් මේ කරන්නේ. මේක ක්‍රීඩාවක්. මේක දේශපාලන ක්‍රීඩාවක්. ඒක තේරුම් ගන්න ඕන අපේ රටේ ජනතාව. මේ ක්‍රීඩාවට අහු වෙන්නේ නැතුව මේ ක්‍රීඩාවෙන් අපි සමාජයක් විදිහට මේ දේශපාලන ක්‍රීඩාවෙන් ගැලවිලා ඇත්තට මේ සමාජයේ රාජ්‍ය පාලනය කොහොමද සිද්ධ වෙන්න ඕන? කොහොමද නීති ක්‍රියාත්මක වෙන්න ඕන? හැම කෙනාටම කොහොමද ස්වාධීනත්වය, ඒ කියන්නේ තමන්ගේ ස්වෛරීත්වය, මං කියන්නේ හැම මිනිස්සෙකුටම තියෙනවනේ. සිංහල වුණත් දෙමළ වුණත් ඒ මිනිස්සු උපන් රටේ බිමේ නිදහසේ ජීවත් වෙන්න ඒ අයිතිය තියෙන්න ඕන. කැමැති තැනකට යන්න, කැමැති දේ කැමැති කෙනෙක් ආශ්‍රය කරන්න, කැමැති දෙයක් සමාජයට කියන්න, ඒ නිදහස තියෙනවනේ. ඒක මානව අයිතිය. ඒක හැම කෙනෙකුට. දැන් ඒ නිදහස අපේ රටේ නැති වුණා. ඒක නැති කළා 83 දෙමළ ජනතාවට එරෙහිව. අර එදා LTT සංවිධානයෙන් කරපුවේ හමුදා සොල්දාදුවන් 13 දෙනා ඝාතනය කිරීමේ ඒකේ ඒකට නිකන් අර මේ මොනවද පලිගන්නේ? ඒ පලිගැනීමක් විදියට මුළු රටේම හිටපු දෙමළ ජනතාවට ප්‍රහාර එල්ල කරා. ඒවා සිද්ධ වුණා පහුගිය කාලේ ඔය මුස්ලිම් ජනතාවට එරෙහිව. සාපි දොස්තර මහත්තයෙක් ගැන කිව්වා. දැන් සාපි දොස්තර මහත්තුරුත් නැහැ, වඳ වෙච්ච අම්මලත් නැහැ. දැන් මේවත් තනිකර නාට්‍ය. දැන් ඒ විදිහේ නාට්‍ය තමයි දැන් මේ රඟපාන්නේ. දැන් ඔය මේ හිරු මේ සඳ හිරු මේ තූපේ කියලා මේ සෑය කියලා ඉවරලා දැන් ඔය විවෘත කරන එක, ඒ වගේ මේ සමාජයට නිකන් මේ මවාපාන එකක් පෙන්වන එක. අපි මේ සිංහල බෞද්ධ, ඒකට රැවටෙන්න අපේ රටේ සිංහල බෞද්ධයෝ. සිංහල බෞද්ධයෝ කියලා කියන්නේ බුදුහාමුදුරන්ගේ දහමත් එක්ක ජීවත් වෙන, ආදරය, දයාව, කරුණාව, අසල්වාසියාට ආදරය කරන, ලෙන්ගතු කම්පාන, දයාව දක්වන, මෛත්‍රී කරන කෙනා සිංහල බෞද්ධය කියන්නේ. නැතුව මේ රටේ උපන් මේ රටේ ජීවත් වෙන දෙමළ මිනිසුන්ට, මුස්ලිම් මිනිසුන්ට වෛර කරන කෙනා නෙමෙයි. බුදුහාමුදුරන්ගේ දහම එහෙම නැහැ. බුදුහාමුදුරන්ගේ දහම මුළු ලෝකෙම මිනිසුන්ට. අපි දන්නවා, අපි ලෝකෙ ඇවිදපු හාමුදුරුවරු මම විශේෂයෙන්ම. ලෝකෙ බොහෝ රාජ්‍යයන් එක්ක බොහෝ මිනිසුත් එක්ක මම ඒ වගේ ජීවත් වෙලා, ඒවත් එක්ක උරණේර ගැටිලා මම තේරුම් ගත්ත යමක් තියෙනවා. ඒක මම අපේ සමාජයට කියන්නේ විශේෂයෙන්ම. ඒ නිසා අපේ සමාජය තේරුම් ගන්න ඕන තවදුරටත් විශේෂයෙන්ම අපේ රටේ භික්ෂුන් වහන්සේලාමේ දේශපාලඥයන්ට යට වෙලා දේශපාලඥයන්ගෙන් දෙන යමක් ලබාගෙන නිකම් මේ දේශපාලන ඉත්ත බවට පත් වෙලා තියෙන අර පව් අර මුරුත් දෙට්ටි වාමුදුරු. පව්ගේ දවසල දැන් මේ ආණ්ඩුව ගේන්නේ සෑහෙන මහන්සි වෙච්ච කෙනෙක් තමයි කවුද ඔය මුරුත් දෙට්ටි වාමුදුරු. මුරුත් දෙට්ටි වාමුදුරුව පව්ගේ දවසල අර ITN එකේ තිබුණා සාකච්ඡාවක් මේකට ගිහිල්ලා මුන්වහන්සේගෙන් අහනවා, ඔය මේ මොකද්ද මේ විශ්වවිද්‍යාලයේ කුලපතිකම හම්බුනේ වහන්සේට මේ මොන සුදුසුකමකටද කියලා. ඒ වෙලාවේ මුරුත් දෙට්ටි වාමුදුරු කියනවා, මට එහෙම කිසිම සුදුසුකමක් නැහැ කියලා. ඊට පස්සේ නැවතත් ප්‍රශ්නයක් අහනවා, ඒ කියන්නේ ඔබ වහන්සේට ඒ කියන්නේ ඒක දෙන්නේ එහෙමනම් මොකක් සුදුසුකම කියලා ඔබ වහන්සේ හිතන්නේ කියලා. ඒකට ඒ හාමුදුරන්ට උත්තර නැති වෙන. ඊට පස්සේ ඔබතුමා කියන්නේ කියනවා ඒකට උත්තරේ. මේ පව් කියලා හිතන ඇත්තටම මේ හාමුදුරුවරු මේ ওই තරම් අපහසුතාවට පත් කරන්න එපා. ඔබ වහන්සේලාට මම කියන අපේ රටේ හාමුදුරන් වහන්සේලාට දේශපාලඥයන්ගේ කාර්යයන් කරන්න යන්න එපා. දේශපාලඥයන්ගේ උමනායපාකම් ඉෂ්ට කරන්න යන්න. ඔබ වහන්සේලා පැත්තකින් ඉඳලා මේ ඇත්ත කතාව කියන්න. මම දැක්ක පව්ගේ දවසවල අපේ අගලකට සිරිසුමන හාමුදුරුවෝ, මහාචාර්ය අපේ අගලකට සිරිසුමන හාමුදුරුවෝ ඉතාමත් මේ සමාජයේ හැම කෙනෙක් මේ කතාව බලන්න කියලා මම ආරාධනා කරන මේ වෙලාවේ උන්වහන්සේ ඉතාමත් වටිනා අනුශාසනාවක් මේ සමාජයට මේ වෙලාවේ කරන්න. උන්වහන්සේට ආරාධනා කරලා තියෙන ඔය මේ සඳහිරු සෑය මේ ඒක විවෘත කරන උත්සවයට උන්වහන්සේක ප්‍රතික්ෂේප කළා. ඒ පිළිබඳව පහුගිය දවස්වල සමාජ මාධ්‍ය තුළ විශාල වශයෙන් කතාබහට ලක් වුණා උන්වහන්සේගේ ප්‍රකාශය පිළිබඳව. ඊට පස්සේ උන්වහන්සේ ඉන්ටර්වයුව එකක් කරලා තිබුණා. ඒකෙදි උන්වහන්සේ බොහොම පැහැදිලිව අපේ රටේ සංඝයා වහන්සේලාගේ කොඳුනාරටිය සංඝයා වහන්සේලාගේ ඒ අපේ රටේ භික්ෂුන් වහන්සේගේ අපි ඒ ගෙනාපු පෞරුෂය උන්වහන්සේ ආරක්ෂා කරලා තියෙනවා. මම ආරාධනා කරන උන්වහන්සේගේ කතාව බලන්න. හැම හාමුදුරුවන්ගේ මහානායක හාමුදුරුවන් ඉඳලා හැම කෙනාම බලන්න උන්වහන්සේ කියන කතාව. ඒ නිසා මේ දේශපාලඥයන්ගෙන් හම්බ වෙන වාහනයටයි ආවාසකෙටයි සල්ලි වලටයි යටත්වල ඔබ වහන්සේලා ඔතෙන්ද ඔය විදිහට කටයුතු කරන්න එපා. මේ කොහෙවත් ඉන්න අපරාධකාරෝ දැන් කෝ පාස්කු ප්‍රහාරයේ මිනී මරුවන්ට දැන් කෝ දැන් මේ හම්බ වුණාද, සාධාරණ ඉෂ්ට වුණාද? නෑ. දැන් අන්න කාදින අන්න සිරිල් ගාමිණී පියතුමා දැන් අරන් ගිහලා අන්න එතුමාව දැන් ඔන්න දඬු කඩේ ගහන්න හදනවා. ඒ නිසා දැන් මේ අපරාධකාරයෝ ටිකක්, මංකොල්ලකාරයෝ ටිකක් අපේ රටේ මහජනතාවගේ දේපල හොරා කාපු හොරු කල්ලියක් එක්ක අහුවෙලා දැන් රාජ්‍ය පාලනය පැහැර අරගෙන මේ බෞද්ධ වේදයක් මවාගෙන සිංහල බෞද්ධ කියලා බෝධීමිනවා, දල්දා මාලිගාවට යනවා, රුවන්වැලි දෑය ළඟ මේ ගිහිල්ලා දිවුරනවා, එතන පෙරලෙනවා. ওই විදිහට මේ මං කියන්නේ මේ බෞද්ධ අපි බුදුහාමුදුරුවන්ගේ දහම ආරක්ෂා කරනවා නම් මගෙන ඒ අපේ පැරණි අතීත මුතුන් මිත්තෝ ගොඩනගපු දේවල් වලට අපි ගරු කරන්න ඕන, වඳින්න පුදන්න ඕන. ඒකේ වැරද්දක් නෙමෙයි මම මේ කියන්නේ. මේවා මේ සමාජය රවට්ටන්න කරන්නේ මේ මිනිස්සු.
මේ මිනිසුන්ගේ බෞද්ධ කම නැහැ. මිනි මරන්න පුළුවන් මිනිසුන්ගේ තියෙන බෞද්ධ කම මොකද්ද? හොරකම් කරන රටේ මහ ජනතාවගේ දේපල හොරකම් කරන මිනිසුන්ගේ තියෙන බෞද්ධ කම මොකද්ද මම අහන්නේ? ඒ නිසා මේක දැන් තේරුම් ගන්න ඕන. කාලෙන් කාලට අපේ රටේ දේශපාලනය මේ එක එක්කෙනා එක එක විදිහට වෙස් මවාගෙන ඇවිල්ලා දැන් 1977 ජේ.ආර්. ජයවර්ධනාවේ ධර්මිෂ්ඨ සමාජයක් හදන්න ඇවිල්ලා ධර්මිෂ්ඨ සමාජයක් හදන්න ආපු මිනිහා ඉන්දියාවට රටට කරන්න ගියා උතුරු නැගෙනහිර ලියලා දෙන්න ගියා ඉන්දියන් හමුදාව මෙයාට ගෙනාවා. එහෙම කල්ලෙවිලා මේ රට දෙකඩ කරන්න විනාශ කරන්න මේව කරා මේ රටේ 60,000ක් තරුණ තරුණිය ඝාතනය කරා සිංහල බෞද්ධ තරුණ තරුණිය විශේෂම සිංහල බෞද්ධකම කතා කරන ඇත්තන්ට මම මේ කියන්නේ. ඒ වෙලාවේ එහෙම ඝාතනය වුණේ ආණ්ඩුවෙන් ජේ.ආර්. ජයවර්ධනගේ ආණ්ඩුවෙන් එදා ප්‍රේමදාසගේ ආණ්ඩුවෙන් ඒ ඝාතනයන් සිද්ධ වුණේ මේ රටේ උපා මිනිස්සු එහෙම මැරෙන්න ඕනේ නැහැ මේ රටේ මිනිස්සු අකාලේ. ඒවා මේ දේශපාලන බලය රැක ගැනීම සඳහා පාවිච්චි කරන උපක්‍රම විදිහට මේ රටේ ජනතාවගේ මලකඳන් පිටින් හරි කමන්නේ තමන්ගේ බලය ආරක්ෂා වෙන්න ඕන කියලා කල්පනා කරන මේ දේශපාලනය වෙනස් කරන්න ඕන මේක නැති කරන්න ඕන මේක ඒකාධිකාරයක් මේ ජුන්ටාවන් නැති කරන්න ඕන අපේ රටේ ජනතාවට බලය දෙන්න ඕන ජනතාවට බලය දෙන දේශපාලන ව්‍යාපාරයක් අපේ රටේ හදෙන්න ඕන ඒකට තමයි අපේ රටේ ජනතාව එකතු වෙන්න ඕන එහෙම නැතුව තවදුරටත් මේ එක එක පක්ෂ පස්සේ එක එක ආගම් පස්සේ ජාති පස්සේ මේව පස්සේ කියලා මේ රට විනාශ කරන්න එපා අපේ රටේ ජනතාවට ඓතිහාසිකව ලැබිච්ච අවස්ථාවක් තියෙන දැන් ඉදිරියේදී රට වෙනස් කිරීමේදී ඒකදී ඓතිහාසික තීන්දුවක් ගන්න සිංහල මිනිස්සුත් දෙමළ මිනිස්සුත් මුස්ලිම් මිනිස්සුත් හැම කෙනාම එකතු වෙලා එකට ගිහිල්ලා එක විදියට රට දිනවීම සඳහා වෙච්ච ජනතා ව්‍යාපාරයක් මේ රටේ නිර්මාණය වෙනවා නම් අන්නේ ජනතා ව්‍යාපාරයේ දිනවීම සඳහා කටයුතු කරන්න කියන ඒ ආරාධනාව අපේ රටේ සියලුම ජනතාවට සිද්ධ කරන නිසා මේ සඳහිරු සෑයෙන් මේ තමන්ගේ පව් වහ ගන්න හදන සඳහිරු හැයෙන් තමන් කරපු අපරාධ වහ ගන්න හදන මේ පාලකයන්ගේ ඇත්ත එළිදරව් කළා මේ අත නිර්වත් කළා මේ අතට අදාළ දඬුවම් හොරකම් කළා තියෙනවා නම් ගෝඨාභය මහත්තයාද මහින්ද මහත්තයාද රනිල්ද සජිත්ද අනුර කුමාරද කවුද කිඳම්බන්ද කියලා අදාළ නැහැ මුරුත්ටි හාමුදුරුවන්ද කැලණියේ නායක හාමුදුරුවද වෙන අනුනායක හාමුදුරුව කෙනෙක්ද මහා හැම කෙනාටම දඬුවම් කරන ආණ්ඩුවක් හදාගන්න ඕනේ මේ ආණ්ඩුවක් හදාගන්න පුළුවන් අපේ රටේ ජනතාවට ඒ නිසා ජාති ભેද නැතුව පක්ෂ ભેද නැතුව ආගම් ભેද නැතුව රට ගැන හිතන හැම කෙනෙක්ම එක පෙරමුණකට එකතු වෙලා මේ හොරකල්ලිය පන්නලා දාලා අපේ රටේ රාජ්‍ය පාලනය පිරිසුදු කරගන්න ඕන යහපත් කරගන්න ඕන එහෙම වුණොත් තමයි අපේ රටේ අනාගත පරම්පරාවට යහතින් නිදහසේ සාමයෙන් සමගින් මේ රට තුල ජීවත් වෙන්න පුළුවන් එහෙම නැති වුණොත් එම අපි හදන්නේ අපේ රටේ දරුවන්ට අපායක් අපි හදන්නේ ලංකාව තුල ඒක හැම කෙනෙක් මතක තියාගන්න ඕන අපි ඉදිරියේදී හරි තීරණයක් ගත්තේ නැත්නම් අපේ දරුවන්ට අපි හදන්නේ අපායක් කියන එක අපේ